ಅದೇ ಮಾರ್ತು ಮಾಸೆ ಎಗಳು ಸೈನಿದ ಅಪ್ಪ ಅವಿಲೇನ ರಾಜರಾಟ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಕಲಮನಾ ಕರ ಅದೇ ಬಿಟೇಡ್ ಅದೇ ಮಾರ್ತಿಕ್ಕ ಪಲ್ಯಾಕ್ ಇಂದಾನೆ ಗದು ವೆನ್ನೆ ಯಶೋದ ಬಂಡಾರ ಆಚಾರ್ಯ ಯಶೋದ ಬಂಡಾರ ಕಥಿ ಆಚಾರ್ಯ ತುಮಿ ತುಮಿ ಅತ್ತೆ ಕದ ಅಪಿ ಹಳೂರ ಪಲ್ಯಾ ಮೇ ಪಲ್ಯ ಕರಣೋ ಇದಿಂಗ್ ಆಚಾರ್ಯ ತುಮಿ ತುರು ಬಲಾಂಗ್ ಇನ್ನ ಐಟ ಮುನಾದಿ ಕ್ಯಾನ ತೀನ್ನೆ ಮೇ ಜಿದ ಪ್ರಾಣಿಯೋಮ ಪಲ್ಯ ಇಂದನ ಕಡಸಾ ಕಮೇ ಗಿದಿ ಕ್ಯಾನ ඒක හරිම සතුටට කාරණයක් දවස් 365ෙම එක්කෙනෙක් අතින් පැල 365ක් හිට වෙනවා කියන්නේ ලොකු දෙයක්. අපි හැමෝටම පුළුවන් නම් දවසට එක පැලයක් ගානේ මේ පරිසරයට දායාද කරන්න. කාලයක් යනකොට මේක බොහොම ලස්සන පරිසරයක් වෙලා තියෙයි. මේ වගේ ප්‍රයත්නයක් පටන් ගත්ත එක ගැන ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා. අද විශේෂ දවසක් රජරට විශ්වවිද්‍යාලයට. අද කලමනාකරණ අධ්‍යයන කිටය තුල පොලිතින් සහ ප්ලාස්ටික් භාවිතය අවම සඳහා ලොකු ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරනවා. ඉතින් තනිවම පුළුවන් නම් පැලයක් ඉඳලා එකටක බලා ගන්න. මම හිතන්නේ ලංකාවේ මිලියන ගාන පැල මේ අවුරුද්ද තුළ අපිට ඉඳන්. ඉතින් අපි ආරාධනා කරන ඔබ සියලු දෙනාටම එකතු වෙන්න තුරුත් එක්ක හෙටත් හමු වෙමු මේ වගේම වැඩසටහනක්.